පාඩම YouTube channel එකත් එක්ක දෙනවා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා ගෙදර ඉඳගෙනම නොමිලේ ඉන්ටර්නෙට් එක හරහා පරිගණක පාඩම් ඉගෙන ගන්න ඕන නම් දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක බලලා අපිව subscribe කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ පාඩම් ඔයාලගේ යාළුවෝ අතරේ share කරන්න. හොඳයි අද පාඩම මම ඔයාලට කියලා දෙන්න යන්නේ minimize maximize restore down වගේ දේවල් කොහොමද අපි shortcut එකක් භාවිත කරලා කරන්න කියලා. හොඳයි මම ඉස්සෙල්ලාම ඔයාලට කියලා දෙන්නම් mouse එක පාවිච්චි කරලා minimize කරන්නේ කොහොමද maximize කරන්නේ කොහොමද සහ restore down කරන්නේ කොහොමද කියලා. ඉතින් මම මෙතනදී කරන්නේ this PC icon එක double click කරලා open කරගන්නවා. ඔයාලට කැමති නම් වෙන folder එකක් වුණත් මේ සඳහා භාවිත කරන්න පුළුවන්. හොඳයි එහෙනම් මම this PC double click කරලා මේ විදිහට open කරගන්නම්. දැන් ඔයාලට පේනවා මේ this PC window එකේ දකුණු පැත්තේ කෙරවලට මෙයද්දි close button එක තියෙනවා දකුණු පැත්තේ කෙරවල උඩට වෙන්න. ඊගාට කොටු දෙකක ලකුණක් මෙතන තියෙනවා. එතෙන්ට mouse එක අරන් ගියාම ඔයාලට නම පෙන්නනවා restore down කියලා. ඉතින් මේ කොටු දෙකේ සලකුණට click කරොත් එහෙම this PC window එක අපේ screen එකෙන් භාගික ප්‍රමාණයට කුඩා වෙනවා. ඉතින් restore down එකෙන් ඇත්තටම වෙන්නේ සම්පූර්ණ ස්ක්‍රීන් එකේ ප්‍රමාණයට තිබුණු වින්ඩෝ එක ස්ක්‍රීන් එකෙන් භාගික ප්‍රමාණයට වගේ කුඩා වෙන එක. හොඳයි අපි නැවත වතාවක් මේ සලකුණේ උඩට mouse එක අරන් ගියොත් එහෙම ඒ කියන්නේ close button එකෙන් වම් පැත්තේ තියෙන මේ සලකුණ උඩට mouse එක අරන් ගියොත් ඔයාලට පේනවා ඇති ඉස්සලා කොටු දෙකක් පෙන්වුවේ මෙතන. දැන් තනි කොටුවක් තමයි පෙන්වන්නේ. ඒ වගේම මේකේ නමත් වෙනස් වෙලා තියෙනවා maximize කියන නම විදිහට කලින් තිබුණ restore down. ඉතින් මම මේ maximize උඩ ක්ලික් කරොත් ආපහු සැරයක් සම්පූර්ණ තිරේ ප්‍රමාණයටම මේ වින්ඩෝ එක විශාල වීමක් වෙනවා. හොඳයි අතන මේ maximize නැත්නම් restore down බටන් එකෙන් වම් පැත්තට වෙන්න ඔයාලට පේනවා ඇති ඍණ ලකුණක් නැත්නම් minus mark එකක් පෙන්නලා තියෙනවා. අපි ඒ සලකුණට කියනවා minimize කියලා. ඉතින් මේ minimize කියන icon එක උඩ අපි ක්ලික් කරොත් වෙන්නේ මේ window එක හැකිලෙනවා. හැකිලිලා අපේ task bar එකට තමයි එන්නේ. එහෙනම් මෙන්න මෙතන task bar එකට ඇවිල්ලා තියෙනවා this PC window එක. හොඳයි මම ආපස්සට මෙතන ක්ලික් කරලා තිබුණු තත්ත්වයට ගන්නම් මේ විදිහට. හරි දැන් එනම් මම කියලා දෙන්නම් mouse එක පාවිච්චි කරන්නේ නැතුව ඒ කියන්නේ shortcut එකක් පාවිච්චි කරලා කොහොමද අපි restore down කරන්නේ maximize කරන්නේ සහ minimize කරන්නේ කියලා. හොඳයි මම මේ සඳහා භාවිත කරන්නේ Windows key එක. ඔයාලගේ keyboard එකේ තියෙන පොඩි එක සලකුණ දෙන key එකක් අපි යාර කියනවා Windows key එක කියලා. ඉතින් මම මෙතනින් Windows key එක අල්ලගෙන arrow keys වලින් down arrow key එක press කරනවා. ඔයාලට පේනවා ඉතින් අපේ maximize වෙලා තියෙන window එක දැන් restore down වුණා. හොඳයි ආපස්සට Windows key එක අල්ලගෙන down arrow key එක මම press කරනවා. එතකොට මොකද වෙන්නේ? අර restore down වුණු window එක minimize වීමක් වුණා. හොඳයි මට ඕන ආපස්සට මේ window එක restore down ප්‍රමාණයට ගන්න. ඒ කියන්නේ screen එකේ බාහිර ප්‍රමාණයට මට ආපස්සට මේ window එක ගන්න ඕන. එහෙනම් මම කරන්නේ Windows key එක නැත්නම් මේ කොඩියේ තියෙන key එක අල්ලගෙන arrow keys වල up arrow key එක එකපාරක් press කරන එක. එහෙනම් උඩ ඉතල වෙන මම එකපාරක් press කරනවා. දැන් ඔයාලට පේනවා ඇති අර window එක this PC window එක restore down ප්‍රමාණයට ඇවිල්ලා තියෙනවා. එහෙනම් නැත්නම් screen එකේ භාගික ප්‍රමාණයට ඇවිල්ලා තියෙනවා. හොඳයි මට ඕන මේක maximize කරගන්න. එහෙනම් මම ආපහු සැරයක් කරන්නේ Windows key එක අල්ලගෙන arrow keys වලින් up arrow එකේ මම නැත්නම් ඉහළට හිස තියෙන ඊතලේ press කරන එක. හොඳයි දැන් ඔයාලට පේන තොන්න maximize වුණා. හොඳයි මම හිතනවා ඔයාලට මේ ටික පැහැදිලි වෙන්නේ නැති කියලා කොහොමද අපි minimize කරේ කොහොමද අපි restore down කරේ සහ කොහොමද maximize කරේ කියලා shortcut භාවිත කරලා. හොඳයි මම හිතනවා ඔයාලා අලුත් දෙයක් මේ පාඩමෙන් ඉගෙන ගන්න ඇති කියලා. ඔයාලට පාඩම ගැන හිතුණු දේ පාඩම රටින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.